Hello guys, ඔන්න ඔයගොල්ලන් සාදරයෙන් පිළිගන්න අපේ YouTube channel එකට. I think අද යන්නේ මේ cheap versus expensive. ඒ කියන්නේ මේ cheap versus expensive කියන්නේ අපිට හොයාගන්න පුළුවන් cheap එකයි cheapest most expensive එක. කියන්නේ අපිට හොයාගන්න පුළුවන් අපේ අවට තියෙන ඒවා cheapest එකයි ගණන් වැඩි එක. හරිද වැඩි කතා වුන්නේ ඉතින් හරිද මොනවද මේ කරන්නේ? ආද කරන්න යන්නේ නාසි ගුරන්. cheap නාසි ගුරන් එකේ මොනවා වගේද තියෙන්නේ කියලා බලනවා. ඊට පස්සේ ඉතින් expensive එකේ තියෙන මොනවද කියලා බලන්න. ඒක තමයි වෙන්නේ. ඉතින් ඒක තමයි දැන් අපි මේ ඊයර පොඩ්ඩක් බලමු. මගේ පැත්තේ තියෙන එක්ස්පෙන්සිව් එක. මෙයාගේ පැත්තේ තමයි තියෙන්නේ චීප් එක. වෙනසක් තියෙනවනේ වැලු බැලුවම. තියෙනවනේ වෙනසක් තියෙනවා පැහැදිලිව. හරි නම් මේ අපි ෆුඩ් එක්ස්පෙරිමන්ට් එකට යන්න කලින් මතක් කරනවා අනිවාර්යයෙන් subscribe කරන්න. මෙයාගේ මේ Instagram එකක් තියෙනවා. මේකත් follow කරලා දාන්න ඔය නම තියෙන්නේ. මලිත් අපරසින් කියලා Instagram එකේ ඒකේ behind the scene දාලා සහ Magu highlights කියලා මේ vlogs channel එකක් තියෙනවානේ. අනිවාර්යයෙන්. ඒකේ supreme vlogs එකක් දාන්නේ. අපි හන්දියේ කඩේ අපි reveal කරන ඉස්සරහට හන්දියේ කඩේ සොයා යන ගමනක් තියෙනවා ඉස්සරහට vlog එකක් කියලා දානවා. හරි ඒකත් එච්චරයි. Magu highlights මලිත් අපරසින්ගේ මගේ Instagram එකේ. අද අපි වීඩියෝ යන්නේ කයිය වැඩියද නම්. ඔව් කයිය වැඩි අපි දැන් අන්බොක්ස් කරමු බලමු. පොඩ්ඩක් ඉන්න අන්බොක්ස් කරන්න මේ ප්‍රයිස් පොඩ්ඩක් බලමු. චීප් කිව්වට අපි ප්‍රයිස් දන්නේ නැහැ. මුලින්ම මොකද්ද බලන්න චීප් එකද එක්ස්පෙන්සිව් එකද? මේ එක්ස්පෙන්සිව් එකෙන් බලමු මුලින්. හරි මුලින්ම එක්ස්පෙන්සිව් එකද මේ එක්ස්පෙන්සිව් එක කීයක් වුණාද? මේක 4050ක් වුණා. 4050ක්? ඔව් 4050 සෙල් දන්නේ ඒක මොනවද තියෙනවද දන්නේ. මේ 4050යි හරිද මේක? 4050යි හරිද? එතකොට චීප් එක කීයක් වුණාද? මේක කට්ටිය කිව්වට විශ්වාස කරයිද දන්නේ නැහැ. මේක උනේ 350යි. ඈ ඒක එතකොට මේ ෂුවර්ද මේ නාසි ගොරන්නේ? ඔව් ඔව්. රුපියල් 350යි මේ නාසි ගොරන්නේ. කට්ටිය විශ්වාස කරන්නේ නැහැ මන් දන්නවා ඒක. මේක 350යි හරිද? මේක 4050යි. හරි මේ අපි දැන් මේ බැලුවේ පේනවද දන්නේ නැහැ. අපි බැලුවා මේක ගන්න ගන්නට මේවෙන් කීයක් ගන්න පුළුවන්ද කියලා මේ වගේ ඒවා 11කුයි තව භාගයකුයි ගන්න පුළුවන්. 11 මාරක් ගන්න පුළුවන් මේ වගේ ඒවා. මේකෙන් එකක් ගත්තොත්. හරි ඉතින් මේ 11 මාරක් කියන්නේ මේවෙන් කියන්නේ ගෙවල් දෙකකට තුනකට වගේ කන්න දෙන්න පුළුවන්ද? නෝනේ. ආර කෑමක් අද ඉන්නේ. බලමු ඉතින් මොකක් වෙයිද දන්නේ ඉස්සරහට. හරි ඇතුලේ මොනවද තියෙනවද දන්නේ නැහැ නේ. හොඳ දේවල් තියෙනවද දන්නේ නැහැ නේ. quality products තියෙනවද දන්නේ නැහැ. බලමු හරිද ඒවා අනිවාර්යෙන් බලන්න ඕනේ. හරි ඉතින් අද යන්නේ review එකක් නෙමෙයිනේ. review එකක් නෙමෙයි food experiment එකක් තමයි යන්නේ අද. අද යන්නේ experiment එක. අද බලන්නේ මේ කඩවල් දෙක නෙමෙයි අද බලන්නේ. කඩවල් අපිට අදාළ නැහැ. අද බලන්නේ ගෙවන ගානට අපිට සර්විස් එකක් දෙනවද කියලා තමයි බලන්නේ. ඔව් අනිත් තමයි මේ අද මේකේ ප්‍රයිස් එකත් එක්ක තමයි සංසන්දනය කරන්නේ. අද මාත් දෙන්නේ ප්‍රයිස් එකට අනුව හරිද? ඒ කියන්නේ මේක 10000ක් 15000ක් වුණත් වැඩක් නැහැ. ඒ ප්‍රයිස් එකට හරියට දෙන්නේ නැත්නම් අපි ලකුණු දෙන්නේ අඩුයි. හරි නම් පැකින් අතින් ගත්තොත් මේ හොඳයි නේ පැකින්. හොඳයි කියන්නේ හොඳකුත් නැහැ. මේ පොඩ්ඩක් පොඩිත් වෙලා මේක. ඔව් එච්චර හොඳ නැහැ. මේක නම් 350යි. 350ට සාධාරණ කරලා මේක ඇරිලා තියෙනවා. මම දන්නේ නැහැ ඒ තරුණි කියලා. මේක ඇරිලා තියෙනවා මේ පැත්තෙන්. එතකොට මේ ඔයා චීප් එකට පැකින් වලට කීයක් දෙනවද? 5යි. 350යි මම ඒකට 5ම දෙන්න. ඕනේ ඒක මම 5ම දෙනවා මේ. මමත් 5ම දෙන්න. හරි දෙන්න කොහොමද දුන්නේ? මම කොහොමද දී? ඒකට යනවා 10ක් නේ එතකොට. ඔව් පැකින් වලට 10යි චීප් එකට. එතකොට එක්ස්පෙන්සිව් එකට කීයක් දෙනවද? එක්ස්පෙන්සිව් එකට 5න් සීන් එක කියන්නේ මේ පැත්තේ මේ පොඩ්ඩ උඩ පැනලා තියෙන්නේ. උඩ පැන්නේ ඇයි දන්නේ නැහැ නේ. ඒ කියන්නේ මේ කැඩුවද අපි නෑ. නෑ. මේ කට්ටි කඩනවද දන්නේ නැහැ. මේකේ 4050යි ගන්න. මීටරට ක්වොලිටි වෙන තිබ්බ මේ පැකින් එක මම දෙන්නේ 5න් 3ක් වගේ. 5න් 1යි දෙන්නේ. 5න් 1යි. ඉතින් 5න් 1යි දෙන්නේ මේකේ කාඩ්බෝඩ් එක හරියමදි මට. ඔව් ඇත්ත. ගාන හැටියෙන් නම් මදි පැකින් එක. ඒ කමන්නේ දෙකම තමයි වෙන්නේ ඒක. ගැටලුවක් කියලා නැහැ. ඉතින් ඒක ලොකුත් කරන ඒකට ඉතින් ගානත් එක වෙනම 5න් 1ක් වගේ තමයි දෙන්නේ. ඒතර එක්ස්පෙන්සිව් එකට ඒකට 10න් 4යි යන්නේ. මේතර එක්ස්පෙන්සිව් එකට 10න් 4යි. එහෙනම් අනිපොක් මේ පොඩ්ඩක් මේ තත්ත්වය දරුණුයි නේද? ඔව් තත්ත්වය දරුණුයි. එක්ස්පෙන්සිව් එකේ පොඩ්ඩක් තත්ත්වය දරුණුයි. පටන් ගන්න මෙච්චර සුදුසු හොඳ නැහැ. බලමු මේ ඉස්සරහට මොන ආසන සෙට් එකද කියලා මේ අරගෙන බලමුනේ. ඔන්න ඒවා ලස්සනට අරගමු හරිද? ගැටලුවක් නැහැ නේද? මෙලු බැලුමට කලස් දෙක නම් වෙනස් දෙකේ චීප් එකේ නිකන් හේදිලා වගේ තියෙන්නේ. මේක නම් මේ හොඳට තියෙන කලර් එක. කලර් එක හොඳයි ඉතින්. බලමු අපි ක්ලෝස් අප් ලුක් එක පොඩ්ඩක්. ක්ලෝස් අප් ලුක් එකකින් ගත්තොත් ඉතින් මේ මුලින්ම බලමු මේ එක්ස්පෙන්සිව් එකේ පේන්නම තියෙනවා බිත්තරයක්. බිත්තර දෙකක් තියෙනවා. ඊට පස්සේ නාසි ගොරන්න එක තියෙනවා. ටිකක් තද කලර් එකකින් නාසි ගොරන්න එක තියෙනවා. දැන් චීප් එක ගත්තොත් ඒක නම් මේ චිකන් එකක් තියෙනවා. ඒකේ බිත්තරයක් තියෙනවා. තව සෝස් තියෙනවා. ඊට පස්සේ තියෙන්නේ බත් එක තමයි නාසි ගොරන්න එක. ඊට පස්සේ ඉතින් දෙකේම ලුක් එක කොහොම තමයි තියෙන්නේ. දැන් සීන් එක කියන්නේ හරිද? මේගොල්ලෝ මෙන්න මේක දුන්නාද? මේ මොනවද ඉතින් බෙස්ට් එක. දැන් කියන්න බැරි නම් ලුක් එකේ ඒගොල්ලෝ වෙනම තමයි මේ චිලි පේස්ට් දෙන්නේ. ඒක පොඩ්ඩක් තියාගමු පැත්තකින්. හරියන අපි පෝෂන් එක අතින් පොඩ්ඩක් ගමු. අපිට පොඩ්ඩක් මේ පැටලුණා දෙක පැටලුණා. මේ ඉන්න දැන් පෝෂන් එක පොඩ්ඩක් බලමු. මේ චීප් එකේ නම් මේ පෝෂන් එක උනා ග්‍රෑම් 629ක් 630ක් වගේ තමයි වෙන්නේ. 630යි ග්‍රෑම්. ඔව් 630ක් වගේ. එතකොට එක්ස්පෙන්සිව් එකේ මේ පෝෂන් එක උනා ග්‍රෑම් 900ක් වගේ තමයි උනේ. ඇත්තටම 900ක් කියන එක නම් මදි නේ. ඇත්තටම මේ මදි ඉතින්. අපි ඒක පොඩ්ඩක් බෙදලා බලමු ඉතින් කැල්කියුලේටරේ. 629 බෙදුවාම 350න් 1.79ක් කියනවා. මේකට ලකුණු. එතකොට මේක 4050යි ග්‍රෑම්. නේ මේ රුපියල් 4050යි. හරි එතකොට මේක බෙදන්න ඕන 900න්
450 නේ. එතකොට එන්නේ 0.222 එන්නේ. කියන්නේ ලොකු ගැප් එකක් තියෙනවා. මේකට 1.77ක් ආවා. 0.222 එන්නේ පෝෂන් එක. හරි. එහෙම තමයි යන්නේ ප්‍රයිස් එක අතර අතරතරි අනුපාතය. හරිද? දැන් චීප් එකේ පෝෂන් එක කොච්චර ලඟද මේ රුපියල් 350. පහම දෙන්න පුළුවන් නේද? බුරු කතාව ඕනේ නැහැ අතන. ලොවෙත් දෙනවා අනිවාර්යයෙන්ම 5න් 10 දෙන්න පුළුවන් නේද දෙනවා. 5න් 5 දෙනවා මේකට. මේකේ පෝෂන් එක හොඳටම හොඳයි 350 මේක. හරි හා එක්ස්පෙන්සිව් එකේ මේ පෝෂන් එකට කීයක් දෙනවා? 5න් එකක්. මාස් 5න් දෙකක් වගේ. ගානේ හැටියට පෝෂන් එක නම් ගොඩක් මදි. මේක මම හිතන්නේ දෙන්නෙක්ට ඔය කන්න පුළුවන් සීන් නෙවෙයි. ඔය බිත්තර දෙකක් තියෙන දෙන්නෙක්ට කන්න වෙන්නේදී ප්‍රයිස් එක හැටියට නම් පෝෂන් එක මදි ඉතින්. අවසානවට පෝෂන් එක මදි. 5න් ගත්තාම මම නම් දෙන්නවා 5න් 2යි. ඒකට ඒකට 10න් 3. හරි අද බලමු මේ ඉන්ග්‍රීඩියන්ට්ස් කොට බලන්න. හරි මුලින්ම අපි මේ චීප් එක බලමු. චීප් එකේ සෝස් එකක් තියෙනවා. මේ තක්කාරි නේද? නෑ මාළු මිස්. ඒ ඩෙවල් සීන් නැන්නේ තියෙන්නේ. ඔව්. එන චිකන් එක. චිකන් එකත් හොඳයි නේ. චිකන් එකත් ඇත්තටම ප්‍රයිස් එකට නම් පට්ටම් වටිනවා. ඒ සයිස් එක හොඳයි. ඊපස්සේ මේ එග් එක. එග් එක. ඒකට චිලි පේස්ට් දීලා තියෙනවානේ. ඔව් චිලි පේස්ට් තියෙනවා. හැබැයි මේ නාසි ගොරන් එකේ එන්න ඕනේ සාමාන්‍යයෙන් මේ බුල්සයි එග් එක. බොයිල් එග් එක නෙමෙයි ඉන්නේ. මේකට මම දෙනවා 5න් 5 ඉන්ග්‍රීඩියන්ට්ස් වලට. මලත් 5න් 5 දෙන්න නෑ ඇත්තටම. කියන්න මේකේ වැරද්දක් නෑ ඇත්තටම. තනන්න නෑ වැරද්ද කියන්න. ඒකට මේ චීප් එකේ ඉන්ග්‍රීඩියන්ට්ස් වලට 10න් 10. 10න් 10 ඔක්කොම 10න් 10 යනවනේ ඒක. ඔව් 10න් 10 යනවා. අපිට මේ ස්පොන්සර් කරේ නෑ කවුරුත්. මාර කඩේ යන්නේ. අපි බලමු මේ එක්ස්පෙන්සිව් එක. ඉතර දෙකක් තියෙනවා නේද? පේන්න නෑ චිකන්. මිරිස් කෑලි තියෙනවා කපලා මේ චූටියට. කිස්සෝ කෑලි තියෙනවා බොහොම පොඩියට තියෙන මේ. මාරම් පොඩිනේ. චිකනුත් ඒ මාරම් පොඩි. කියන්නේ මික්සින් නෑ නේද? චිකන් තිබ්බද? චිකන් පොඩි කෑලි තියෙන. ප්‍රොන්ස් තියෙන සයිස් එක රෝමයි. අවු මෙන්න මෙච්චර චිකන් එක ලොකුට පේන්න නෑ. ටිකක් මොකුත් නෑ. කැරට් තියෙනවා. චිලි තියෙනවා. ඊට පස්සේ ලීක්ස් තියෙනවා. තව ඒගොල්ලෝ මේ ඉබෙස් ටික තිබ්බා. ඒක තමයි ඒගොල්ලන්ගේ තියෙන්නේ. ඒක ඉතින් මං ඉන්ග්‍රීඩියන්ට්ස් වල මම මේකෙන් නම් දෙන්නේ චිකන් නම් ඇත්තට නෑ වගේ. මේකේ මේ ස්පයිසි එක නම් හොඳයි වගේ. මම නම් මේකට දෙන්නේ 5න් 0ක් වගේ දෙනවා. මම 5න් දෙකක් උඩරිම දෙකක් වගේ තමයි දෙන්නේ. එතකොට ඒකට 10න් කීයද? 2. අයි දැන් 5න් බින්දුවක් දුන්නේ නිකන්. බින්දුවක් නේ මම බලාපොරොත්තු වෙන ඇත්තට මේ මොකක් හරි අඩු ගානේ මේ චිකන් කෑල්ලක්වත් තියෙයි කියලා. චිකන් නෑ නේ මේ. ඒකනේ කේස් එක. ඔව් නේ චිකන් අඩුද දෙයක්. ලෙග් හරි මොකක් නියල් උඩින් හරි දාන්න තිබ්බා. ඒ ප්‍රයිස් එකේදී. ඉතින් ගරහනවා වෙන්නත් බෑනේ මේ වයිදී. බැලු බැලමට පේනවනේ මේකේ 10 දේවල් නෑ කියලා. ඔව්. ඉතින් 5න් බින්දුවක් කරන්න කීයක් දෙන්න පුළුවන් කියන්නේ. කියන්නේ ඉන්ග්‍රීඩියන්ට්ස් වල ඉන්ග්‍රීඩියන්ට්ස් නෑ මේකත්. මහලුකුරු නෑ මේ. මේක ඉතින් මේ ඉන්ග්‍රීඩියන්ට්ස් නෑ ඉතින් එච්චරයි. හරිනේ අපි මේ දැන් මේ කතන්දර දන්නේ ටේස්ට් එක නම් ගොඩක් වැදගත්. ටේස්ට් එකයි ස්මෙල් එකයි තමයි ගොඩක් වැදගත් මිනිස්සුන්ට. හරි මුලින්ම බලමු මේ එක්ස්පෙන්සිව් එක ස්මෙල් එක. එතකොට මේ එක්ස්පෙන්සිව් එකට ස්මෙල් එකට කීයක් දෙනවා? ස්මෙල් එක නැත්තම් හොඳයි. මේ රුපියල් 450 නාසි ගොරන් එකේ ස්මෙල් එක 5න් හොස් ස්මෙල් එක නැත්තම් 5න් 4ක් වගේ දෙන්න පුළුවන්. ස්මෙල් එක. ඔව්නේ. මාත් 5න් 5ක් වගේ දෙනවා මේ ස්මෙල් එකට. 450ක් ස්මෙල් එකක් දෙන්නේ. ස්මෙල් එකේ 450 ස්මෙල් එකක් ඉන්නේ. එහෙම හිතන්න බෑ මට තේරෙන්නේ. එන්නේ සුවඳ විලවුන් මොකක් හරි ගන්නවා එවන් වෙන්නේ. ඔව්. මොකක් හරි බ්‍රෑන්ඩඩ් මේ පර්ෆියුම් එකක් ගෙවුවා නම් හරි. හරි. 5න් 4යි මං 4 වාගිය. මං 5යි. එතකොට 10න් 9. 10න් 9 එක. හරි බලමු මේ චීප් එක. මේ චීප් එකේ ස්මෙල් එකක් නෑ අතුගොත්. ඒක රුපියල් 350යි නේ. ඔය වරදක් කියන්න බෑ ඉතින්. 5න් 3ක් වගේ. මම නම් 5න් 2ක් වගේ දෙන්නේ. ස්මෙල් එක කියන්නේ එන්නේ නෑ ඒක. ස්මෙල් නෑ ඒක. එක්ස්පෙන්සිව් එකේ ස්මෙල් එකක් එනවා. මේකේ ස්මෙල් එකක් එන්නේ නෑ. ඒක නම් 5න් 3ක් දෙනවා. මොකද ප්‍රයිස් එක අඩු ඉඳලා. මොකද ගඳක් එන්නේ නෑ නේ ඒකේ. ඇට්ලිස්ට් නේ. මොකද එන්නේත් නෑ ගඳක් එන්නේ නෑ. උදාසීනයි. අද ලෙවල් එකේ දෙනවා මම 5න් 3ක් වගේ. හරිනේ ඒකට 10න් 5යි යන්නේ මේ ස්මෙල් එකට චීප් එකේ. සංග්‍රාමයක් කරනවා මෙතනද. දැන් තමයි හොඳම පාර්ට් එක ටේස්ට් එක. මේක නම් මට කන්න ඕනේ මොකද්ද මේ ආතල්ලෙක් කියලා බලන්න. එක්ස්පෙන්සිව් එක මේ තරම් ආතල්ද කියලා බලන්න ඕනේ. මොකින්ද මුලින්ම ගන්න. චීප් එකෙන් ගමු. චීප් එකම නැත්තම් ඒක ආවේ නැත්තම් එහෙම ඊට පස්සේ නේ. කොහොමද දෙන්නේ කියලා ලකුණු? මම චීප් එකේ ටේස්ට් එකට දෙන්නේ 5න් 4ක් 5ක් දෙන්න අමාරුයි. 5න් 4ක් දෙන්න අමාරුයි කියන්නේ මේකේ පැන්රක් කරනවා නේ කේස් එක. මේ සෝස් එක දන්නේ නැහැ කොහොමද ඒ බත් එක බැලන්නේ? ගැටලුවක් නැහැ. කියන්නේ වැරද්දකුත් නැහැ හොඳකුත් නැහැ. 350යි 5න් 3ක් වගේ. ඒකට 10න් 7ක්. ඒකට 10න් 7ක්. එක්ස්පෙන්සිව් එකක්. එක්ස්පෙන්සිව් එක. අත දැන් තේරෙනවා ඒක 450ක් වුණේ කියලා. මේක සද්දි අමුතු අතල්ලක් කියනවා මේ ඇත්තට ගොත්. මම හිතුවේ මෙලෝ රහක් නැතුවද කියලා මේ. ඒක ඇත්තටම රහයි බා. ගොඩක් රහයි මේ චීප් එකට නම් ගොඩක් රහයි. හරි මම මේකට දෙනවා 5න් 5ක් මොකද මේ ටේස්ට් එක කියන්නේ ටේස්ට් එකක් තියෙන්න පුළුවන් උපරිම තියෙනවා ඒකේ. ඔව් නේ මාත් ඒකට 5න් 5ම දෙනවා ඒ හේතුවින්ද. ආයි ටේස්ට් එකේ මේ තව ලෙවල් එකක් කියලා නෑ ඒකේ. හිතන්න අමාරුයි නේ ඊට ලෙවල් එක. টොප්ම ලෙවල් එක ටේස්ට් එක නම් තියෙනවා. හරි දැන් පොඩ්ඩක් චිකන් එක පොඩ්ඩක් ටෙස්ට් කරමු. චීප් එක චිකන් එක ලොකුට තියෙනවා කඩට ගන්න පුළුවන්.
හරි එතකොට ඔයා චිකන් එක ටේස්ට් එක කියන්න දෙන්න. මම නම් හරිද මේ ඕවර් ඇක්ටින් නේ මේකද මේ මේක පට්ටනේ රුපියල් 350ට මේ චිකන් එක 350 වටිනා ලොකු චිකන් පෝෂන් එකක් දෙනවා. මට හිතා ගන්නවත් බෑ. පහින් පහම දෙනවා අනිවාර්යෙන් මේක. මට නම් පහෙන් පහම දෙන්න අමාරුයි. මොකද මේ චිකන් එක පොඩ අමුයි වගේ මට නම් හිතෙන්නේ මං කැමති නෑ එච්චර මේ ඔයාගේ කැමති කියන්නේ. වෙට් එකට වගේ නිකන්. ඒ හින්දා මට දෙන්නේ පහෙන් 3ක් වගේ. එතකොට මේ චිකන් එක කිස් කරනද ඔක්කොම? එතකොට ඒකට යන්නේ 10න් 8යි. චිකන් එකේ මේ චීප් එක. මේකේ චිකන් නැද්ද? මේක චිකන් නෑ හරිද? මේ එන ඇහැට පේන්නේ තියන්නේ දී. මේක තේරුමක් නැති වෙයි මම හිතන්නේ මේ කරන වැඩේත් හරියන්නේ එච්චර බෑ මේ චිකන් වල. මේ චිකන් මොකද නේතුනේ මේක ටේස්ට් එක වරනවා. එක්ස්පෙන්සිව් එක චිකන් එක බොඩි වෙන්නේ. කොහොමද ඉදන්නේ මේ චිකන් එක? මම දෙන්නේ පහෙන් 3ක්. මොකද පෝෂන් එකත් මදි මේ ටේස්ට් එකත් හලකොට එන්නේ නැහැ චිකන් එකේ. මම දෙන්නේ පහෙන් 3ක්. ඒකට 10න් 4යි යන්නේ චිකන් එකට. එක්ස්පෙන්සිව්. එහෙනම් අපි ඕවරල් ටේස්ට් එක බලමුද? ඕවරල් ටේස්ට් එක චිලි පේස්ට් එකම තියෙනවා 10න් බලන්න. මේ මික්ස්චර් මදි නේ චිලි පේස්ට් මේ. ඕවරල් ටේස්ට් එක චීප් කන්ඩි. මේක මරු වෙන්නේ මේ ඕවරල් ටේස්ට් එක හොඳ වෙනවා මේ චිකන් එකේ ඉඳන් නාසි ගොරන්නේ නියමට සෙට් වෙනවා. ලකුණු කීයක් දෙනවද මේ චීප් එක? ඕවරල් ටේස්ට් එකනේ. ඕවරල් ටේස්ට් එක. පහෙන් 4. පහෙන් බව දෙනවා චිකන් එකේ ඉඳන් සම්පූර්ණ වෙනස් වෙනවා මේකේ ටේස්ට් එක. පට්ටම නයි චිකන් එකත් එක ගෑව. එක්ස්පෙන්සිව් ඕවරල් ටේස්ට් එක. හරිනම් මේවා එක්ස්පෙන්සිව් එකේ ඕවරල් ටේස්ට් එක මේ පහෙන් කීයක් දෙනවා? ඒකට මම පහෙන් 5 දෙනවා මොකද ඒක ගැටලුවක් නැහැ. පහෙන් 5 දෙන්න උල. ඔව් මේ හැබැයි ටේස්ට් එකයි ඕවරල් ටේස්ට් එකයි ලොකු වෙනසක් නැහැ. වෙනසක් නැහැ අර මේ. ඒ කියන්නේ ඕවරල් ටේස්ට් එකම තමයි මේක එන්නේ කොතර නිකන් පොඩි කෑලි මේ ඉස්සෝ කෑලි යනම්මනම් මික්ස් කරලා දෙන හින්දා මේ කොහොමත් ඕවරල් ටේස්ට් තමයි එන්නේ මේක අද්දි. ඒ හින්දා මේ මම පහෙන් පහම දෙනවා ඉතින් කොහමද? ඔය හින්දා මේ එහෙම මේනවා චිලි පේස්ට් එක විතර අපි වෙනම ඇඩ් කරගත්තේ. එතකොට කොහොම හරි එකට 10න් 10ක් යනවා. ඒකටත් යනවා 10න් 10. මේක කන්න කලින් පොඩ්ඩක් අපි බලමු අද මොකද තත්ත්වේ තියෙන්නේ නේද මේ පොයින්ට්ස් ටේබල් එකේ පොඩ්ඩක් බලමු. හරි අපි මුලින්ම බලමු මේ එක්ස්පෙන්සිව් එක. ඔව් එක්ස්පෙන්සිව් එක උඩ පැකින් වලට ලකුණු 4යි. ඊට පස්සේ පෝෂන් එකට 3යි. ඉන්ග්‍රීඩියන්ට්ස් වල 10න් 2යි. ස්මෙල් එකට තියෙනවා 10න් 9ක්. ඊට පස්සේ ටේස්ට් එකට 10යි. චිකන් එකට 4යි 10යි. ඕවරල් ටේස්ට් එකට ආයි මේ 10න් 10යි. එක්ස්පෙන්සිව් එක ලකුණු 42ක් කියලා තමයි අපි සටහන් වෙන්නේ. සටහන් වෙන්නේ බෝඩ් එකේ. බෝඩ් එකේ සටහන් වෙන්නේ ලකුණු 42ක් විදියට. දැන් බලමු චීප් එකේ. චීප් එකේ පැකින් වලට 10න් 10යි. පෝෂන් එකකට 10න් 10යි. ඊට පස්සේ ඉන්ග්‍රීඩියන්ට්ස් වලට 10න් 10ම දීලා තියෙනවා අපි. එතරම් ලකුණු 30ක් ගෙඩි පිටින්. ඔව්. ස්මෙල් එකට 7යි 10යි. ඊට ටේස්ට් එකට 10න් 7ක් දීලා තියෙනවා. ඊට පස්සේ චිකන් මේ ටේස්ට් එකට දීලා තියෙනවා 10න් 8ක්. ඕවරල් ටේස්ට් එකට දීලා තියෙනවා 10න් 9ක්. චීප් එක. ඒතර ඔක්කොම ලකුණු 61ක්. 61ක් ජයග්‍රහණය කරලා තියෙනවා චීප් එක. චීප් එක කැම්මත් තමයි. නියම එක්ස්පෙරිමන්ට් එකනේ අදනවා. නියම එක්ස්පෙරිමන්ට් එක. හරි ඉතින් උඹ වෙනස් වෙනවා ඉතින් ගණන් එක්ක බලද්දි මේකේ මහා රහක් තියෙනවා නේද ටේස්ට් එක. ටේස්ට් එක ඇත්තටම 10න් 10 කියන්නේ මේක තව දෙන්න බෑ. මේකයි කේස් එක නැත්තම් දෙන්න පුළුවන්. හරි කොහොම හරි එහෙනම් මේ වීඩියෝ එක එන්ජොයි කරන්න සබ්ස්ක්‍රයිබ් කරන්න අනිවාර්යෙන්. ලයික් එකක් අනිවාර්යෙන් ආයෙ පලක් කරනවා මේ ඉන්ස්ටාග්‍රෑම් එක. ඔතනින් වැටෙන්නේ හැමදාම. ඊට පස්සේ කොහොම හරි කමෙන්ට් එකකුත් දාන්න මේ ඔයා මේ වීඩියෝ වලට කැමති නම් මොකක්ම හරි කමන්නේ නැහැ. ඉමෝජි එකක් හරි කමන්නේ නැහැ. අනිත් එක තමයි මේ සබ්ස්ක්‍රයිබ් එකේ බෙල් අයිකන් එක ඕල් දාගෙන තියාගන්න. ඒක ලේසි කට්ටිය. එහෙනම් මේ වීඩියෝ මෙතනින් ඉවරයි. යම්මන් කැපේදලා මේ මගු හයිලයිට්ස් එකත් බලන්න අනිවාර්යෙන්. ඒකේ සුපිරි අසල්ටයක් තියෙනවා. එහෙනම් වීඩියෝ කරා.